අංගම්මන සුමන අංගම්මන සුමන අංගම්මන සුමන එක පාරක් ගැහුවා ට්‍රේ මැක්ස් වෙන්න හේනයි. ඉන්න ඉන්න මැදි මම රට කලත්තා. යාළු බලන් ඉන්න යන්න දැම්ම පරත්තා. එක වර මිස දෙපාරක් කියන්න හිස නවන් වරෙන් දන්න ගහන් කියමු ඩො ලා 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 ලා. අයින් වෙයා මගේ පාරෙන් කලි ගන්න වෙලාවයි ඩො මේක මගේ වාරේ. ඉල්ල මාමයි ගාගන්නේ කවුද මගේ රාලේ. පැත්තට වෙලා ඉඳින් අවසానයි උඹේ කාලේ. Yeah, පරාජිත වෙලා සිත ඉන්නේ පාඩුවේ ඇයි මලනික වෙලා නෙඟ. නැගිටින්න හිතට ධෛර්යය රැගෙන බං අතට සල්ලි ලැබෙනකන් කට්ට කාපතනට එන ඉන්න එපා වාරේ ලැබෙනකන්. Yeah, හැකියාවන් උඹේ ගැලපුණේ පොඩ්ඩක්. ඒක නිසා යාවේ මෙතනට අල්ලන් ගොට්ටක්. දැඟලුවොත් වෙන්න දෙන්නේ බෝල මුණ රොට්ටක්. අපි එක්ක බලද්දි උඹ චූටි රොඩ්ඩක්. ගින්දර මං දහඬ තලා. Hey, hey, රිද්දල මාව කණ්ඩ තමා. Hey, අඩෝ විස්තර මේක ඉස්සර වගේ නෙවෙයි මම ඉඳලා ඇති මැස්ස මම පිටියට වරෙන් මගේ රැස් බලන්. සුමන අංගම්මන සුමන අංගම්මන සුමන බොරුවට සිල් රකිනේ. මතන කිඹුලි තම මම ඔබ තම පැටියා. හිල පොඩි ඔරු ආසයි මම කැටියා. මම කිඹුලෙක් හැබැයි කට හොඳ පැණියා. බොන බොන කිඹුලියෝ ළඟ මගේ හිටියා. යාලා මම පැණිය කරා ඉවුර ළඟට ලයින්. ආදරේට කෙල්ල ආවා අම්මා නැතුව පයින්. වෙනද වගේ මාත් පැණියා කොල්ලා looking fine. News flash. කිඹුලෙකුගේ ගොදුරක් බවට පත් වුණා. ඇසට තෙමෙන්නේ නෑනේ මගේ කිඹුල් හම. අල්ලන්නේ උඹව බෙලේ මම අද. වන වන හැමදාම උඹේ ඔය ලොකු තන රෙදි අපුලනව නේද උඹ ගල ළඟ බලන් වුණා මම කාලය. එව්ව මම වාරය. අද කැවොත් මම උඹ ඉන්න පුළුවන් කාලය. මං උඹේ කපල භාගයක් හැංගුවා යට බාල මම මේ කොරෝනාව ශාපයක් නෑ කණ්ඩ අපිට ප්‍රාණයක්. මතර ගඟේ ඉන්නා කිඹුලිගේ බැටියා වල්ල සුදුයි බෙල්ලේ ගෝමර කැරියා. යන පාරු නවතාගෙන ඒ කැරියා. අම්මට උත්තේ මාතර කිඹුලිගේ පැටියා. එක පාරක් ගැහුවා ට්‍රේ මැක්ස් වෙන්න හේනයි. What's up? ලබ්බේ ටොයිලට් පොල් මුද්දා මුද්දනේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා මුද්දන්න මගෙන බදන් කන පුරුද්දා ගෙවුන්නතේ හුත්තා කියන ගැන මුද්ද මොන හුත්තද සුන්න දූලි සුන්න කරන සුන්න චුට්ටක් උදි උත් කපොති පුත්තා උදේලා තොනි කල්ල තොනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු පුත්තා අන්දෙන ඇත්ත වදන් කටු හැනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාරය කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතා වලින් පෙන්නේ මම ඉතින් ඩුබායි සමහරෙකුට වගේ උඹටත් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටොකයි මම උඹට දෙන්නේ එක ටොකයි මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා උඹ දන්න ස්මෝකා මම බැලුවා පසුද්දා උඹ මව උස්ස පසුතැවි පසුද්දාම උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි උඹේ වදන් ඇයිලා මොන ගෑණි කියා වේලි මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි පිස්සුද හොත්ත ඔබ අතර එන්න කවුද කළේ උත්සාහ? මං ඔන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. අදන මෙතන විවේචනය කරන උඹ නම් පුන්සා මං කුඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සා මං කුඩා. උඹ දෙදි දුප්පා දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩා. පටන් ගත්තා යුද්ධ. සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ කරන කුඩා. අලුත් අවුරුද්ද. ස්මෝක් වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩා. උඹේ ඔය මුත්ත තියාගනි හුත්ත. සෙල්ලම කුඩු කරන අද කුඩා. වදන දැන් මේ සැන්නි දැන දුන්දා. කපේන කොකියන කෝක කමෙන් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන් දන්නේ මං පුලුස්සා. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උඹේ මූණෙන් පේන උඹට නෑ මාව රුස්සනේ. උඹ වදන් වැඩ එකේ ජාති ගුණ පුස්සක් නේ. උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝකා. එක වචනයක් වත් කතා කරලා නෑ කොහොම. ලඩි ගියා වගේ නම් මතකයි එක මොහොතක්. එම උඹ මගේ ගැන කියවන්නේ කොහොමද? උඹේ යාළුවෝ ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද? උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද? ස්මෝකාට ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා. ගන්නම ආස ඒකමයි කෝලා. උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි. උඩ වදන් දැම්ම කොටත් නෑ පන්සල් පල්ලි. අපි ගේම ගාන අපි හොයනවා සල්ලි. අපි වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි. පුදු ඇයි කැරි පුරුදු? උඹ මුදු සමුදු පැටියෙක් මට පුතු. උඹ වදන් හොඳයි හැබැයි ගඳයි වගේ සුදුලු. කුසට සුපිරි ගොදුරක් පොර කුකුළු. ගෙවන්න ණය නෑ කාටවත් මට වාරිකව. ස්වයංක්‍රීය සල්ලි එනවා ගිණුම් වලට මාසිකව. හුත්ත මම රැපර් ලංකාවේ මිල අධිකම. ගෑනුන්ගේ යැපෙන කීම උඹේ මොලේ මදිකම. උඹේ තියෙන කැත කැලි මට කරකෝලා. ඇහුවත් ඒවා ආපිට යැවෙනවා හරෝලා. මං එතෙන් ඉන්නේ පයින් ඔර වගේ අවුරෝරා. ඒක බොස්සා හිනා වෙලා ඉන්නේ අවුලෝලා. මං කුඩා ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුන්දා. උන් මට කියන්නේ කුඩා. අලුත් අවුරුද්ද ස්මෝක් වෙලා රුද්‍ර පටන් ගත්ත යුද්ධ. ඒයි පිරිමි නෙවෙයි උඹලා ගෑනු. ගෑනුන්ගෙන් කන්නේ කොහමත් කොන්ද පණත් නෑලු. අවසාන වශයෙන් කුඩ්ඩක් කුඩුවත් තරලත් නෑලු. මොන කැටයන් දැම්මත් මට නම් රියල් වෙන්නේ නෑ මූ. ජී හේයි කාටත් පොදුයි නීති වගන්ති. උඹට කියලා විශේෂ නෑ මං එකයි කාටත් වෙදත්ති. සල්ලි කෙල්ලෝ සූස්ති මුන් බොරුවෙත් නැති මූර්ති. ආහා අනවශ්‍ය ප්‍රශ්න නොදාගෙන ඉමයි උඹට යෝගී. ඇත්ත ස්මෝකා උඹට කුඩ්ඩේ නෙවෙයි ස්කූබා. පොඩි බැලිටක් කියපන් උඹගේ ඉන්න කියලා පාළුවේ නෞකා. උඹ දාපා හින්දි ඩුබායි ඔටුවන්ට. මගේ සුද්ධ සිංහලෙන් මොනවද අහගන්න ඕනේ උතුමන්ට. මොන පිටියත් එකයි පිටියක් කරපු පොර කුකුලන්ට. මගේ ගමන ස්වෛරි ඒකයි දැන් උඹලා වෛරි. උඹේ සටන ගැරඩි ශෛලි ෆක්. වැරදි නාම වැරදි ස්ථාන වල පැවසීමයි වරද. උඹට තේරෙයි එකම වරද ස්මෝකා කවුද නරක. යමක් මැරුණු තැනට උඹව දාලයි වහන වලට පවට දෙපණ ලාභිය උන්ට නැවතිව දෙන්න බැරි වෙන්න. ආත්මයක් නැති උඹටයි ගැලපෙන ගේ සින්දු. නොදකින් කුණු ලේ බින්දු. හොඳ නෑ උඹට මේ ඍතු. ඔළුව දැම්මත් කර්මෙන් බේරෙන්න බෑ. උඹමයි කිව්වෙත් උඹනේ ලිව්වෙත් ලියන්නේ සිහියෙන් මේ තත්ත්වයට එන්න උඹට ගහන්න වෙනවා හයිසන්බර්ග්ගේ බ්ලූමෙත්. ඔවුන්ගේ වර්ගේ මරණ වචනේ හොයලා වර්ග මූලේ. ආය මතක වෙන්න එකක් නෑ මගේ නම සිය කෙටුව වගේ උගේ මූණේ. අධිරාජ්‍ය හීන සුන් පුන් කරවන්න ළඟදිම උන් උන් මරගත්තත් මෙහෙ කොන් උන් පිළිගන්නේ ඇත්ත. උඹේ දාසි හෙංචයියෙක් නොවුන එකම ඇත්තේ හුත්තෝ. මුත්තට කෑදර කොළඹ වගේ උඹ එහෙම දුක් වගේ මුතු මිත්තෝ. හොයපන් බුද්ධත්වේ කිවි උඹ මගේ දැන් තත්ත්වේ. උඹම අවුලන ගින්නෙක් දැවිලා උඹම දිනක හෙම්බත් වේ. කෙලවීමක් නෑ මං ඉන්නේ උඹේ චිත්ත සංතානේ. ගැහෙනවා නම් නාඩි වේගෙන් දුරයි උඹට නිර්වාණය. පිරිමි නෙවෙයි උඹලා ගෑනු. ගෑනුන්ගෙන් කන්නේ කොහමත් කොන්ද පණත් නෑලු. අවසාන වශයෙන් කුඩ කුඩුවත් තරත් නෑලු. මොන කැටයන් දැම්මත් මට නම් රියල් වෙන්නේ නෑ මූ. What up G hey කාටත් පොදුයි නීති වගන්ති. උඹට කියලා විශේෂ නෑ මං එකයි කාටත් වෙදත්ති. සල්ලි කෙල්ලෝ සූස්ති මුන් බොරුවේ ප්‍රතිමූර්ති. ආහා අනවශ්‍ය ප්‍රශ්න නොදාගෙන ඉමයි උඹට යෝගී මදර්ෆකර්. මොචල මෝෆින් මත් කරන්නේ ලෝලි මං දාන්නේ නෑ ස්ටෝරීස් කරද්දි මං රෝලින් ඕනේ සල්ලි නම් ගෝනි ඇයි නිකම්ම යෝනි මේ වදන් හයි ප්‍රෝටීන් ඔව් මමමයි කෝකි දැන් ගණනින් කෝටි මං කරන්නම් රෝගී සමහරු නම් OG ඒත් කන්නේ යා සුෂි මුන් දන්නවා CD.